අයිබෝන් වාසනාවන් අද මගේ කියවීම වෙන්නේ වෘෂභ ලග්න හිමියන්ගේ මේ පිළිතන ග්‍රහ තත්ත්වය අනුව මොන වගේ තත්ත්වයක්ද නියෝජනය වෙන්නේ කියලා. අපි බලමු වෘෂභ ලග්නේ ලග්නාධිපති සිකුරු නොවැම්බර් 2 වෙනිදා සිට නොවැම්බර් 28 වෙනි දින දක්වා ඉතා බලවත් තුලාවේ ගෝචර වෙනවා. එතකොට වෘෂභ ලග්නේ තුලාවේ ඉන්නවා කියන්නේ ශෝක ක්ෂේත්‍ර වෙලා ඉන්නවා ලග්නාධිපති. එතකොට තවදීකින් ගුරු 3 කටකේ බලවත් වෙලා ඉන්නවා. ගුරු උච්ච වෙලා ඉන්නවා. ඊගොට කුජ 7 බලවත් වෙලා ඉන්නවා. ශෝක ක්ෂේත්‍ර වෙලා ඉන්නවා. ඊට පස්සේ බුදත් 7 ඉන්නවා. රවි ග්‍රහය 16 වෙනිදා 7 වෙනිට එනවා. බුද සමග කුජ සමග කාලයක් ගත කරනවා. එතකොට මේ තත්ත්වය යටතේ අපි බලමු මේ සිකුරු සම්බන්ධව. මේ සිකුරු ග්‍රහය බලවත් වීම ගොඩක්ම බලපානවා වෘෂභ ලග්නය හිමියන්ට. වෘෂභ ලග්නාධිපති නිසා සිකුරු හා සම්බන්ධ වන ග්‍රහයන් හා සිකුරු දකින ග්‍රහයන් මේ වෘෂභ ලග්න හිමියන්ට ගොඩක් බලපෑම් කරනවා. දැන් නොවැම්බර් 16 වෙනිදා එනකොට රවි එනවා තුලාවට. එතකොට සිකුරු තුලාවේ ඉන්නවා, රවි තුලාවේ ඉන්නවා. රවි සිකුරු යෝගයක් එතන නිර්මාණය වෙනවා. මේ රවි තුලාවට නීචයි. එතකොට මෙතන හැදෙනවා නීච භංග රාජයෝගයක්. නීච භංග රාජයෝගයක් ක්‍රියාත්මක වීමක් වෙනවා. එතකොට ඒක ගොඩක් බලවත් පිහිටීමක් මේ අවස්ථාවේ වෘෂභ ලග්න හිමියන්ට. ඊළඟට ගුරු අයස්ථානාධිපති. ගුරු වෘෂභ ලග්න හිමියන්ගේ 11 වෙනි අධිපතියා. 11 වෙනි කියන අයස්ථාන අධිපති. 8 වෙනි අධිපතියා කම දරන්නේ ගුරු. 8 වෙනි අධිපතිකම දරන්නේ ගුරු. එතකොට 8 වෙනි කියන ධනුයි මීනයි. මීන 11 8 ධනු. එතකොට මේ දෙකේම අධිපතිය ගුරු. ගුරු වෙතත් ඉඳගෙන උච්ච වෙලා ඉන්න 3 වෙනි බලවත් වීම. මෙතන එතකොට 8 බලවත් වීමෙන් අපිට හදිසි ධනලාභ ගැන පෙන්වුම් කරන්න පුළුවන්. පෙන්වුම් කරනවා හදිසි ධනලාභ කියන්නේ අනපේක්ෂිත ධනලාභ. ඒවා මේ හිතා මේ කරපු දේවල් නෙමෙයි. නිකම්ම ඉබේට පහළ වෙන ඒවා. අටෙන් පෙන්වුම් කරන්නේ එහෙම ඒවා. එතකොට ඒ ධනලාභ තියෙනවා. ඒ වගේම 7 කුජ බලවත් වෙලා ඉන්නවා. හවුල් කටයුතු වල ශනික වර්ධනයක් දක්වනවා. ඒ වගේම 7 සින්න කුජ හදිසි මංගල යෝග ඒ වගේ ඒවා ලබා දෙනවා. පෙන්වුම් කරනවා. එතකොට හදිසි ප්‍රේම සම්බන්ධකම් ඇතිවීම ඇත කරවන්න පෙළඹෙනවා. එහෙම කාලයක් ඉඳලා ඒ කටයුතුවලදී හොඳින් හිතාමතා එම සම්බන්ධකම් ඇති කර ගැනීමට මේ වෘෂභ ලග්න හිමියන් කල්පනාකාරී වෙන්න වෙනවා. මෙතන රුචක යෝගයේ දීලා තියෙනවා. ඒ කියන්නේ කුජ 7 බලවත් වීම රුචක යෝගයේ දීලා තියෙනවා. ඒක පංචමහා පුරුෂ යෝගයක්. මේ පංචමහා පුරුෂ යෝගයේ බලය ක්‍රියාත්මක වෙන කාලේ විදේශ ගමන් සම්බන්ධ 12 වෙනි භාවයේ
බලවත් වීම අනුව. ඒ කොහොමද ඒක බලවත් වෙන්නේ? ඒක බලවත් වෙන්නේ මේෂ තමයි වෘෂභ ලග්නිකයාගේ 12 වෙනි. එතකොට මේ 12 වෙනි බලවත් 12 වෙනි අධිපතියා හතේ බලවත් වීම අනුව 12 වෙනි අධිපති කුජ හතේ ශකේත්‍ර ඒ වෘශ්චික ලග්නයේ සිටීම අනුව විදේශ සම්බන්ධතා වර්ධනය වෙනවා. විදේශයෙන් ඉන්න කෙනෙක්ගෙන් යම් කිසි ලැබීමක් වෙන්න පුළුවන්. නැත්නම් විදේශ රැකියා අවස්ථාවල් බලාපොරොත්තු වෙනවා නම් ඒවා සාර්ථක වෙනවා. විදේශ රැකියාව වලට ආයුධම් කරන්න සුදුසු හොඳම වෙලාව වෙනවා. ඒ වගේ කරුණු කාරණා ඉදලා තියෙනවා. බලවත් කුජගේ සප්තම දෘෂ්ටිය. දැන් කුජ හතේ බලවත් වෙලා ඉන්නේ. ඒකේ සප්තම දෘෂ්ටිය ලග්නයට ලැබීම නිසා අර කියන්නේ අපි මන්දගාමීව තිබ්බ يعني දැන් අපි හිතමු වාහනයක් බැටරි බහලා තිබ්බ කියන්නේ යන්නේ එහෙම පහුගිය කාලේ වෙච්ච සිදුවීම් අනුව වෘෂභ ලග්නෙමින්ට දරන්න වෙච්ච පීඩා අනුව මන්දගාමී වෙලා මන්දෝත්සාහී වෙලා නෙගටිව්ම ජීවිතේම කරගෙන හැමතිස්සෙම නෙගටිව් සිතුවිලි වලින් පිරිච්ච මානසික තත්ත්වයක් තිබුණු වෘෂභ ලග්න හිමියාට තල්ලු ස්ටාර්ට් එකක් ලැබෙනවා. මේ බලවත් කුජගේ සප්තම දෘෂ්ටිය ලග්නයට ලැබෙන හින්දා. එතකොට අන්දමන්දලා හිටපු බැටරි බෑ වාහනයක් එකපාරට ස්ටාර්ට් වුණා වගේ. එතකොට පහුගිය කාලේ ඒ වෙච්ච දේවල් සම්පූර්ණයෙන් එකපාරට වෙනස් වෙලා උන පවර්ෆුල් ජවයක් තමන්ට ලැබෙනවා කියලා තේරෙනවා. ඉතින් ප්‍රශ්නයක් නැහැනේ. එහෙම්මින් හැමතැනින්ම වෙන්දන් ලැබුණු උදව්පකාර ඇස් මනා අපිට ගලාගෙන ඉද්දී ඔබට තියෙන්නේ ඒවට අනුගත වෙන්න විතරයි. ඉතින් විශේෂම ආයාසකාරී ආයාසයෙන් සිදු කරන්න දෙයක් ඔබට ඉතුරු වෙලා නැහැ. ඔබට තියෙන්නේ වටින් පිටින් ලැබෙන උදව්පකාර වලට අනුගත වෙන්න විතරයි. එතකොට බුද්ධ ආත්මන්නේ සංවේදනයේ ඉහළ මට්ටමක පවත්වාගෙන තියෙනවා. සංවේදනයේ ඒ සංවේදනයෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන් නේ. තමන්ගේ වචනය සංවේදනය කියන්නේ තමන්ගේ වචනය පාවිච්චි කරලා මුදල් උපයා ගැනීම වලට යොමු වෙන්න සුසු කාලයක්. අර කියන්නේ මේ නිකම් ඉන්න එකේ බ්‍රෝකර් වැඩක් කරලා ගානක් හම්බ වුණා කියලා ඔය සමහර කියන්නේ. අන්න ඒ වගේ මේ බ්‍රෝකර් කටයුතු වලට ඒ කියන්නේ දැන් ඉඩමක් තියෙනවා ආරංචියක් එනවා කවුරු හරි යාළුවෙක් හරි කවුරු හරි කියනවා හිතවතෙක් කියනවා මට මේක විකුණලා දෙන්න කියලා. එතකොට අර කවුරු හරි ගණන්කාරයෙක් ඉන්නවනේ ගණන්කාරව සම්බන්ධ කරගෙන තමන් දන්න තමන්ට කන්ටැක්ට්ස් තියෙනවා නම් ගොඩක් ඒ වගේ සම්බන්ධකම් තියෙනවා නම් ඒ ගණන්කාරයෙකුට මේක දැනුම් දීපුවාම ඒ ගණන්කාරව ඉබේම පෙළඹෙනවා. හරි මම ඔයාලට මේ ගණ දෙන්නම්. මට ඒක කන්ටැක්ට් කරලා දෙන්න යාව කියලා. අන්න ඒ වගේ ඉබේටම ආයාසයෙන් තොරව මුදල් ලබා ගැනීම තමන්ගේ වචනය නිසා මුදල් ලබා ගැනීම අවස්ථාවල් උදා වෙනවා. ඒවා ඉතින් සුළු පරිමාණ තත්ත්වයේ ඉඳගෙන මහා පරිමාණය දක්වා බ්‍රෝකර් වැඩ වලින් ධනය උපයා ගැනීමට ලැබෙන කාලයක් මේක. ඒක ඉතින් තම තමන්ගේ තත්ත්වයේ තම තමන්ගේ තියෙන කන්ටැක්ට්ස් වල අනුව ඒක ලොකු පොඩි වෙන්න පුළුවන්. ඒක වෙනම දෙයක්. මේ සඳහා සංවේදනයේ බුද්ධිමත්ව සිදු කිරීම සඳහා බුද්ධ ග්‍රහයේ පීඨම ඉතා ප්‍රයෝජනවත් විදිහට ඉවහල් වෙනවා. ඉගෙන ගන්න දරුවන්ට හොඳම කාලයක් මේක. දැන් කොමර්ස් වලින් විෂයන් හදාරන දරුවන් විශේෂ දක්ෂකම් පෙන්වන කාලයක්. විභාගයට ඉදිරියට වුණා නම් ඒ වගේ දරුවන් විශේෂ ප්‍රතිඵල ලබන කාලයක්. එතකොට ලොකු අසනීප තත්ත්ව ගැන කියන්න දෙයක් නැහැ. වඩිකා හෙම්බිරිසාවක් කැස්සක් වගේ මේ කාලය පොරෝට යන්තමට තියෙයි. පොඩක් ඉතින් ඒකෙන් ඒ කියන්නේ මේ කාලේ කොහොමත් සෙම අමාරු බහුල වෙන කාලයක් නේ.
එතකොට ඒකෙන් ටිකක් පරිස්සම් වෙන්න. විනිවැල්කට සතියකට සැරයක් විතර අනිවාර්යෙන් පානය කරන්න. විනිවැල්කට සම්බලා බොන්න සතියකට සැරයක් විතර. ඉඟුරු කොත්තමල්ලි ටිකක් බොන්න. අනිවාර්යෙන් විනිවැල්කට සතියකට සැරයක් බොන්න. එමගින් බිලා ගොඩ යන්න පුළුවන්. ඉතින් නොවැම්බරයේ වෘෂභ ලග්න හිමියන්ට මේ ලැබුණු සුබ කාලය ගැන ඇත්තටම ගොඩක් දේවල් කියන්න ඕනේ නැහැ. මේ තමන්ට අත්විඳින්න පුළුවන්. තමන්ට අත්විඳින්න ලැබෙනවා. ඉතින් මේ YouTube අවකාශය වුණත් මේක ගොඩක් දුරට මේ මගේ මේ channel එකේ මේ වීඩියෝ එක දිහා බලාගෙන ගොඩක් මේක අහන්න තරම් කාලය වැය කරන්න ඕනෙත් නැහැ. හැමදේම සුබවාදීව හැමදේම බොහොම ලස්සනට ගලාගෙන යනවා වගේ ජීවිතයට. අර පහුගිය ජීවිත කාලේ අත්විඳ කටුක හරියට අර හොඳ වැස්සක් වැහලා ඕදගෙන යනවා වගේ ලස්සනට ගැලවිලා යන විදිහ ඔයාලට මත් විඳින්න පුළුවන්. ඉතින් නොවැම්බරේ වෘෂභ ලග්න හිමියන්ට මේ ලැබුණු සුබ කාලේ ජයෙන් ජයම වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් නැවත දෙසැම්බර් කියවීම ඉදිරිපත් කරන බලාපොරොත්තුවෙන් මම මේ මොහොතේ නිහඬ වෙනවා. ජය වේවා.